ඇතෝ මේ පැත්තට හැරෙන්න පොඩ්ඩක්. මං කියන විදිහට වැඩ කරන්නේ ඇතා. බුදු අම්මේ ඒ වුණාට මම මහා විශේෂ කාලා ඇතේ. ඔව්. මේ හරි. ඇතා ගෙනාව? ඇතා ගෙනලා තියෙන්නේ. දැන් ඉතින් ඇත් භාෂාවෙන් කතා අලි භාෂාවෙන් කතා කරන්න එපා. ඇත් භාෂාවෙන් කොහෙද යන්නේ? කාටේ? ඇතා. අර ඇත් භාෂාවෙන්? ඔව්. අනේ අම්මේ ඔහෙ දන්න භාෂාව. එහෙනම් ඔය අලිට කතා කරන භාෂාව දන්නේ ඔය. පොඩ්ඩක් දන්න භාෂාවෙන් කතා කරලා බලන්න. ඇත් භාෂාවෙන් කොහෙද යන්නේ? මා ගොන් අලියෙක් නෙමෙයි යකා. මේ අලියට වඩා අහපන් මේ ගොන් අලිය. ඔක පෙල්ලන්න එපා. එහෙනම් ඈ? කොහොමද කතා කරන්නේ? ඇතාට බහ දීලා කතා කරන්නේ. ඇතාට බැහැයි? ඇතාට බෑනේ ඔහෙට බෑ ඒක ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් එහෙමනේ ඇතාට බහ දීලා කතා කරන්නේ කොහොමද දන්නවද? හා. ඔය හෙන්ඩුව අතට අරගෙන ඔව්. අන්තිම 10 දෙනෙක් දෙත්තේ බුරු අලිය කියලා පෙරකු බේත. අනිත් 10 දෙනෙක් බොත්තු අලිය කියලා අයිනෝ කෙලින්ම අනිත් පැත්තෙන් මතුවේ. අනින් දෙක කොහෙද? මේ මොකද්ද? පෙරකුබේට අවුල. ඒක තමයි මෙහෙම අයිනෝ. ඔතන තියෙන පෙරකුබේ.